මම චනුෂි ගොඩවත්ත. මම කොළඹ ආනන්ද බාලිකා විද්‍යාලයේ ඉගෙනුම ලැබුවා. ඉන්පසු ඒ ලෙවල් වලට කොළඹ ගෝතමී බාලිකා විද්‍යාලයට ආවේ. මගේ තාත්තා දයාල් සංජය ගොඩවත්ත. ඔහු වෘත්තියෙන් ඉන්ෂුරන්ස් ඇඩ්වයිසර් කෙනෙක් විදිහට සොෆ්ලොජික් ආයතනයේ වැඩ කරනවා. අම්මා ලිපිකාරිනියක් ගංගා කුමුදුනි. අම්මා ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුවේ වැඩ කරනු ලබනවා. මට ඒ ලෙවල් වලට C3ක් තියෙන්නේ. මට ඒ අනුව ආයුර්වේද වෛද්‍ය විද්‍යාලය ගම්පහ වික්‍රමාරච්චි තමයි හම්බුනේ විශ්වවිද්‍යාලයකට. මම කැමති බටහිර වෛද්‍ය විද්‍යාව හදාරීමට. පොඩි කාලේ ඉඳන්ම තිබුණ හීනයක් තමයි ඩොක්ටර් කෙනෙක් වෙන්න ආසයි කියන එක. ඒ නිසා තමයි මම QIB ආයතනය දැනගත්තා සෝෂල් මීඩියා හරහා. ඒ අනුව එරන්දි මිස් ලබා දුන්නු උපදෙස් අනුව ඒ අදාළ ලිය කියවිලි මම බාර දුන්නා. ඒ වගේම මතක් කරන්න ඕනේ ඩොක්ටර් අසේලත් ඒ ඇතුළු කාර්ය මණ්ඩලයත් ඉතා හොඳින්ම අපිට සහයෝගයක් ලබා දුන්නා මේ වැඩේ කරන්න. දැන් විශ්වවිද්‍යාලයට තේරීපත් වෙලා තියෙනවා. හරිම සතුටුයි මේ සඳහා අම්මා තාත්තා උදව් කරපු මම ඉතා ආදරයෙන් මතක් කරනවා. We QIB Campus makes your future dream come true. We guarantee your future.